මුලින්ම මම කරන්නේ ෆයිල් එක්ස්ප්ලෝරර් එක ඕපන් කරලා නිකන් පුගේ සින්දු ඩවුන්ලෝඩ් වෙන තැන ඕපන් කරලා තමන් එක ෆෝල්ඩර් එකකට දාගන්න. මුලින්ම මේ විදිහට මගේ නම් තියෙන ඩවුන්ලෝඩ්ස් දැන් මේකේ හැමතැනම සින්දු තියෙන ඔයගොල්ලන්ට පේනවා. මම කන්නේ මෙතන ස්ටෝර් බයි කියන එකට ගිහිල්ලා මෝ නෑ මෝ එක නෙමෙයි මම මෙතන ටයිප් දෙනවා. ටයිප් දලා මෙතන ගෲප් බයි ටයිප් කරන එක දුන්නාම මෙතන තියෙන ටයිප් වලට කැටගරිස් වෙනවා. දැන් මෙතන පේනවා MP3 MP4 විදිහට කැටගරිස් වෙලා තියෙනවා. මම කරන්නේ මෙහෙම MP3 කියන එක සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කළා මේක මේ විදිහට අරගෙන මේ ඩවුන්ලෝඩ්ස් කරන බටන් එක උඩ ගියාම ඔයගොල්ලෝ හදාගත්ත ෆෝල්ඩර් එක තියෙනවා. මම ඒකට මේ විදිහට මෙහෙම අතල්ලා දානවා. ඊට පස්සේ මම කරන්නේ ඔයගොල්ලන්ට කියන ෆෝල්ඩර් එක ඇතුළට ඔක්කොම සින්දු ටික ගියා. මේකේ නම ප්ලේලිස්ට්. ඊට පස්සේ මම මේක ක්ලෝස් කරගන්න. ඊට පස්සේ මම මේ බ්‍රවුස් මියුසික් කියන එක ඕපන් කරගන්නවා. ඔයගොල්ලන්ට මෙතන පේනවා ඒකේ settings කියලා බටන් එක. මම settings කියන බටන් එක ක්ලික් කරලා music on this PC කියන එකට තියෙන choice where we look for music කියලා purple color එකකින් තියෙනවා. මම ක්ලික් කරනවා. ඊට ඔයගොල්ලෝ මෙතන plus mark එක පෙන්නනවා. මම ඒක ක්ලික් කරනවා. එතකොට ඔයගොල්ලෝගෙන් අහනවා කොතනද ඔයගොල්ලෝ සින්දු තියෙන ෆෝල්ඩර් එක කියලා. මම add another folder කියන එක ක්ලික් කරනවා. ඊට ඔයගොල්ලෝ මෙතන select කරනවා. මගේ දැන් මේක තියෙන downloads වල මෙන්න මේ playlist එක තමයි මගේ folder එක. මම දැන් මේක select folder කියනවා. ඔයගොල්ලෝ වෙන එක නිකම් select වුණා. ඊට මම add folder කියන add folders කියන එක මම ක්ලික් කරනවා. ක්ලික් කරාම ඔයගොල්ලෝ වෙන මෙතන සින්දු ඇඩින් වෙනවා. හරි දැන් edit වුණා. මම මෙතනින් ඩන් කරනවා. ඩන් කළා ඔයගොල්ලෝ my music කියන එකකින් බලන්න ඔයගොල්ලෝ සින්දු ටික තියෙනවා කියලා. ඔයගොල්ලන්ට කියන මේ විදිහට ඔයගොල්ලෝ සින්දු ටික තියෙනවා. ඔයගොල්ලන්ට දැන් ඕන වෙලාවක music එකට ගිහලා ඔයගොල්ලන්ට ඕන සින්දුව play කරන්න